කල්ලතුරේ මුතු පත්තිනි කප්පර දැකලා තොලිංචි විල් හතරේ ඇරපු සතර කප්පර වල් පොඩි මුරිංචි හෙල්ල තිරේ පහළ සිටින දුප්පත් අය වැද වැටිච්චි කල්ල තිරේ පසු කර දැන් විලච්චියට බර වෙච්චි මෙතුන් ලොවට බල පෙන්වා ගන්ට බුලත් යහම් පඩුරු සතුන් සැමට කරුණාවෙන් සිතේ දුකට කරයි වියරු උතුම් ඔබගේ අනුහසයෙන් පිහිට වුණොත් අපිට සපිරු ඇතුන් මැදට කෙසරි දුවනි ඉලන්දාරි රත්න කුමරු තෝමර ගිනි හලබ රැගෙන පටලෙන් සුව සුරතටගෙන මේවර දෑලේ වඩනා මයුර ගිරා හඩ විලසින ගෝමර වට සේලේ ඇඳ දෑලේ ගෝසා කරමින ගෝමර කඩවට දිලිසෙන තරිඳු ලෙසින් රැස් විහිදෙන සිලම්බු දෙක දෙපස දමා නවඩන් වල කරට දමති ඉනංගුවට සිව සමයන් දරාතක සලබ දමති වළංගුවට දිවිසං යද අවියායුධ ඉනේ ගසති ඉලන්දාරි දෙවි වැඩි තැන ගස් ගල්වත් පොඩි කරවති. කරන සපන් කද කුමරුගේ කිරිපට්ටිය වනසාපිලු කරන පෙල්ලි නවත්තන්ට සත් රජ්ජුරුවන්ට බැයිලු දරන සීලෙ සිතේ දරා උන් උන් තැන සිහි කෙරුවලු උරන සතුන් හට ගිනි දෙන ඉලන්දාරි මහ දෙවියලු කරව දමන කවඩන් වල ගිගිරවල්ලු නෑ දෙනකොට බැරසර කර සිටි යක්ෂේ මං බැසි ඇති මූදු දෙරට පෙරහැර කර දිවපුරයට දිෂ්ටි හෙලා එන අතරට මෙරගලවත් වෙවුලා ඇත ඉලන්දාරි එන වලිතෙට රන් දුන්න සාම සැරෙන් සුරතට අරගෙන වඩිති සවරම් බැදි මන්ද රැගෙන ගවයෝ විය රං කරවති මාර ගොල්ල දුට විලසට සාම වැරෙන් විදලා තෙද බල ඇති ඉලන්දාරි කල එළියට වැඩම කර.